හෙලෝ හෙලෝ මගේ ලස්සන ළමයි. එහෙනම් අද වෙනද වගේම අද දවසෙත් යන මගේ ලස්සනම ලස්සන ස්ලිපර්ස් ටික බලාගෙන යන්න. අද නම් තියෙන්නේ ෆ්ලැට් ස්ලිපර්ස් ගොඩාක්. ෆ්ලැට් ෆෝම්ස් දෙක තුනකුත් තියෙනවා. අපි මුලින්ම බලාගෙන යමු ෆ්ලැට් ස්ලිපර්ස් ටික. ඉතින් ඔන්න මුලින්ම මං පෙන්නන්නේ ලස්සනම ලස්සන මෙන්න මේ ස්ලිපර් එක. ඉතින් මේක කස්ටමර් රික්වෙස්ට් එකක්. මං ගාව තියෙන වයිට් එකෙන් එයාට ඉල්ලුවේ බ්ලැක් වෙල්වෙට් එකෙන් හදලා. මේක ෆ්ලැට් ස්ලිපර්ස් දෙකක්. ඉතින් හරිම ලස්සන බැක් කප් එකක් එක්ක බැක් ස්ට්‍රැප් එකක් තමයි මෙන්න මේකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඒ ස්ලිපර්ස් දෙක. ඒ වගේම ඒකෙම වයිට් එක යනවා. මං කිව්වනේ වයිට් එක තියෙන්නේ කියලා. ඒක ඉතින් කස්ටමර් රික්වෙස්ට් එකකට චේන්ජ් කළා. ඉතින් මේ තියෙන්නේ අනිත් දෙක. මේ දෙකත් අද දවසේ ඔන්න යනවා ළමයි. ඒ වගේම පර්සනලි මම ගොඩාක් කැමතිම ස්ලිපර්ස් දෙකක් තමයි මේක. මාරම ලස්සන අමුතු ලුක් එකක් තියෙන කොපර් ස්ට්‍රැප්ස් තමයි මේකට තියෙන්නේ. රෝස් ගෝල්ඩ් කියලත් කියනවා සමහරු ඉතින්. ඔන්න ඒකෙන් ස්ලිපර්ස් දෙකක්ම තියෙනවා ළමයි. මේක ඕනම තැනකට දාන්න පුළුවන් මාරම ඩීසන්ට්. හරිම මට කියන්න තේරෙන්නේ නැති තරම් මං ආස ස්ලිපර්ස් දෙකක් මෙන්න මේ දෙක. ඉතින් ඔන්න ඒකෙනුත් දෙකක්ම තියෙනවා ළමයි. ඒ වගේම තව දෙයක් තමයි මෙන්න මේක. මේකත් ඉතින් මාර ට්‍රෙන්ඩි නේ. ඉතින් මේකෙනුත් දෙකක් යනවා. මේ විදියට ෆ්ලැට් ෆෝම්ස් දාන්න ආස නැති පිටිපස්සෙන් විතරක් චුට්ටක් උස්සට දාන්න කැමති අය ඉන්නවා නම් මේකම වෙජස් ටයිප් එකෙන් ඔන්න හදාගන්න පුළුවන් කස්ටමයිස් කරලා. ඒ වගේම තමයි ඒක උසට දාන්න කොහෙත්ම කැමති නැති අයට තමයි මෙන්න මේ ෆ්ලැට් දෙක. ඉතින් ඔන්න අද දවසේ ෆ්ලැට් දෙකයි ෆ්ලැට් ෆෝම්ස් දෙකයි දෙකම යනවා ළමයි. මේ දෙවිදියටම ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. මං කිව්වනේ ෆ්ලැට් ෆෝම්ස් වගේම මෙන්න මේ වෙජස් දෙකත් අද දවසේ යනවා. මේ දෙක ඔන්න අද දවසේ ඇඩ් වුණ අනිත් දෙක. තව දෙකක් තමයි මෙන්න මේ දෙක. මේ දෙකත් ඉතින් ට්‍රෙන්ඩි නේ. මේකත් ඔන්න යනවා. මේක මට දාලා පෙන්වන්න විදිහක් නෑ ළමයි. මොකද සයිස් 40. මේක දාන්න තියෙන කකුල මෙහෙම අස්සෙන් දාලා මහපට ඇඟිල්ල මෙන්න මේ ටෝ රින් එකෙන් දාන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඒකිනුත් දෙකක් අද දවසේ යනවා. ඒ වගේම තමයි හැමදාම දකින මෙන්න මෙයා නම් ඉතින් වරදින්නේ නෑනේ. මෙයාගෙන් දෙකකුත් අද දවසේ යනවා. ඉතින් පොඩ්ඩක් අද කලර්ස් වල පොඩි ඉෂුව එකක් තියෙනවා මොකක් හරි ලයිට් වල. ඉතින් ඔන්න ඒ වගේම තමයි මෙන්න මෙයා. මෙයාව පේනවානේ හරිම ලස්සනයි. ඉතින් මේ ෆ්ලැට් දෙකත් ඔන්න අද දවසේ යනවා. ඔයගොල්ලෝ කැමති එකක් තියෙනවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ඒ වගේම තමයි මෙන්න මේ දෙක. මෙන්න මේ දෙක තව එකක් තියෙනවා ළමයි තියාගන්න හිට නැති හින්දා පුටු උඩක් තියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ක්‍රොස් ටයිප් වෙල්වෙට් එකත් අද දවසේ යනවා. ඉතින් ඔයගොල්ලෝ දැක්කනේ අද දවසේ යන මගේ ලස්සනම ලස්සන ස්ලිපර්ස් ටික. ඉතින් ඔයගොල්ලෝ කැමති එකක් තියෙනවා නම් ඔන්න ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න තමයි තියෙන්නේ. පර්සනලි කැමති මෙන්න මේ දෙකට. ඔන්න ළමයි එහෙනම් මං ගිහින් එන්නම්. බයි.